දවසක් කියලා පිළිගන්නවා RD YouTube channel එකකින් වාලා සියලු දෙනාම. ඉතින් අපි බලමු ඔලිටික් කියන site එකේ email click කරලා කොහොමද ආදායමක් ලබා ගන්න කියලා. ඕන කෙනෙක්ට කරන්න පුළුවන් ලේසිම වැඩක් මේකත්. site එකේ link එක comment section එකේ මුලින්ම මම දාන්නම්. එතනින් ගිහිලා ඔයාලා register වෙන්න. මේ විදිහට තමයි එක interface එක තියෙන්නේ. මෙතන අපි full name එක දෙමු. ඊට පස්සේ email, password, confirm password එකක් දෙන්න ඕනේ. रिफरल अवश्य नेट टीकर ई हेव रीड द एक्सेप्ट एक देवनी अट दिए तुम्हें टीकर इट पास रिजिस्टर रिजिस्टर पास विना ब्रोसो सैट इट पास सैट लोकनाट प्रस्तम अभी टीक दी इट पास मेन मेवा इंटरफेस अभी इट पास अपे मेल लगे मेल अभी लिंक अक्केवा अभी लिंक गीला क्लिक कर लाइ अभी सैटेमो पीएंग अपे मेल लगेगा मेतना वोलूटी के मेल लगा लिंक एक्टिवेशन लिंक अभी ये मेल लगेम एक मेल के अभी अब लिंक अभी लिंक क्लिक कर लिटेम ऑपरेशन सक्सेसफुली के मेसेज इट पास अब आई लॉगिंग एकटेनवा लॉगिंग एक रजिस्टर ईमेल अभी हदब पासवर्ड दीला अभी आई लॉगे अभी ये दीला आई लॉगेमो अभी लॉगिन देना आप इतनी सिक्योरिटी कोड अपे ईमेल अभी मेल की अभी लॉगिन कोड कॉपी कर ला आई मेतन सिक्योरिटी कोड की पेस्ट कर ला आई कंफर्म करमो टिकट लॉगिन हेमतीस अभी वेरीफाई कोड मे सिक्योरिटी कोड अभी मेल की आई कोड कॉपी कर ला आई अत कॉपी पेस्ट कर इट पास अब साइट टिकट लॉगिन देने मैं आट सिलेक्ट कर ला कंट्रोल सी कॉपी कर गा मेतन कंट्रोल वी वाल पेस करना बस कंफर्म देना कंफर्म दुना अभी मे वे साइट के अतल मे भी दिए मे तीन साइट के डैशबोर्ड इंटरफेस अब मे साइट के करना पड़ने अभी दें रजिस्टर अब मेके रिफर नंबर कॉपी करें वागे आलू अंत शेयर करना पुलवा व्हाट्सएप फेसबुक हरा शेयर कर ला आलू मेहरा वीला रजिस्टर होना वाट एक आदाय लगा पुलवा मेहर अवीला वेड करनाएगी थिंग लिंक कॉपी कर ला यालू अंत शेयर करें व्हाट्सएप हरा वाट पुल दंडा शेयर कर ला मे ग्रू मे साइट ऐड करगा अड्डू हम आट एक कमीशन हम वेण मेतन उपयोग मुद्दा आट दी मनी एक विद्रोह विद्रोह के इतना तीन पे अकाउंट अखारी पे हदागन अकाउंट ये हरात में आट विद्रोह करती साली हम अभी मेल पैकी पे कि लग्गुना अब बलागर अब वेड जॉब स्कीपे कैबिल तीन अभी एकिन क्लिक कर ला जॉब टीक करमु अब तीन मेल लग्गेला लिंक क्लिक करता क्लिक कर ला तपर गाना अभी बलांगीन अभी वंपैत उड़ीम पेन्नो अतना सीएट विनका कोलपाट रहा कैरकनावा एक सीए उन्ना पास कंप्लीट अब इतकोटे इतना मेसेज आखनावा अब इतना पॉइंट्स गाने एक अब लबन आदाय आप जॉब इच्छर ये मेल लगती जॉब वॉलिटी जॉब टीक एक क्लिक कर ला एक लिंक क्लिक कर ला अरवागे एक टाइमिंग इवर वे कंगला इच्छर वाट करना पैकेट वगे वर वाट बला पुल जॉब पैकेट वगे वर वाट जॉब थिंक दवास कटेक पार्कना पड़ी वेलावाट करना पुलवा दवास पूरा वाट मेल चेक करना देने वाट दवास टेक पार्क लग्गुना दवास टेक मेल लोम
විනාඩි 15 20 කරන්න පුළුවන්. ඒ වගේ වට මාසයට පුරාම ඔක කරා නම් ඔයාට සැලකිය යුතු මුදලක් ඔයාට ලැබෙනවා මේ ඔය මේල් ක්ලික් කිරීම හරහා. ඒකයි ඔයා රෙෆරල් නම්බරේ යාළුවන්ට ෂෙයා කරාම ඒකිනුත් ඔයාට කමිෂන් එකක් එනවා. ඉතින් ඒ වගේ තමයි මේ සයිට් එකෙන් ආදායමක් හොයන්න තියෙන්නේ. ඉතින් මම පෙන්නන්නම් ඔයාලට ඊට පස්සේ කොහොමද මේ ජොබ් ස්ටික් කරාට පස්සේ මගේ account එකට points එකතු වෙලා තියෙන්නේ කොහොමද කියලා. අපි බලමු දැන් points කොහොමද එකතු වෙලා තියෙන්නේ කියලා. හොඳයි අපි ආයි Voltix site එකට log වෙමු. log වෙනකොට අපිට ආයිත් අර පෙර වගේම email එකට අපිට security code එකක් එනවා. අපි ඒ code එක copy කරලා paste කරලා එතන confirm දෙමු. ඊට පස්සේ අපි site එක ඇතුළට යනවා. අපි දැන් job කීපයක් කරා mail එකේ. කරාට පස්සේ අපි මේ site එකට log වෙන්නේ. අපි බලමු දැන් අපේ 0 තිබුණේ account එක දැන් points එකතු වෙලාද කියලා. දැන් අපිට points 75ක් එකතු වෙලා මෙතන අපේ balance එක පෙන්නනවා. අන්න ඒ වගේ තමයි අපි මාසයක් පුරා මේ වගේ points එකතු කරගත්තාම අපිට ඩොලර් යම් ප්‍රමාණයක් එකතු කරගන්න පුළුවන්. ඉතින් අපි ඒක withdraw කරන්න අපි pay account එකක් හරහා තමයි මේ withdraw කරන්න තියෙන්නේ. pay account එකක් හදාගන්න මම මේ pay account එකක් හදන හැටි මේකේ අවසානයේ පෙන්නන්න. ඔයා referral එක share කරලා යම් කිසි මුදලක් උපයලා තිබුණත් මෙතන commission කියන තැන ඒකත් එකතු වෙනවා ඔයාගේ total එකට. දැන් අපි pay account එකක් හදන හැටි පොඩ්ඩක් සරලව බලාගමු. මෙන්න මේ විදිහට තමයි pay account එකක් create කරන්නේ. ඔයාගේ භාවිතා කරන email එකක් ඇතුළත් කරලා log වෙන්න. ඊට පස්සේ ඔයාගේ email එකට login code එකක් එනවා. ඒ code එක copy කරලා මෙතන code කියන තැනට paste කරන්න ඕනේ. pay එකකින් ඇවිල්ලා තියෙන mail එක check කරලා ඒකේ තියෙන code එක copy paste කරන්න. copy කරගෙන paste කරන්න code කියන තැනට. ඒ create account යන්න. ඔයාට අවශ්‍ය රහසිගත කේත ටික එනවා. ඒ ටික ඔයා copy paste කරලා වෙනම තියාගන්න. ඒ ටික ඊට පස්සේ එනවාට congratulation to complete please enter your name and country කියලා ඒකෙත් ඔයාගේ details ටික දෙන්න. හරි අපි ඒ ටික දීලා අපි ඉදිරියට ගියහම අපි pay account එකට ඇතුළට එනවා. ඔන්න ඔයගේ interface එක තමයි pay account එකේ තියෙන්නේ. එතකොට ඔයාගේ profile එක ඔයා create කරගන්න තව විස්තර add කරලා ඔයගේ තමයි ඒකේ ඉන්ටර්ෆේස් එක තියෙන්නේ. හොඳයි ඔයගේ ඔය login data ටිකත් ඔක්කොම save කරගන්න මොහොකාරී නැත්නම් ලියා ගන්න. හොඳයි එහෙනම් අපි ආයෙත් අලුත් වීඩියෝකින් ඉස්සරහට හමු වෙමු. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. මගේ channel එක share කරන්න. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්. Thank you for watching.